කොහොමද වන්දිය? අනේ උයා ගත්තද අලුත් එක? ආ ගෙනාවා ගෙනාවා. අනේ ෂෝක් අනේ. ආ ඉතින් මල් කෑල්ල වගේ. යමුද වටයා? යමුකෝ අනේ. නගින්න. හයියෙන් අල්ලගන්න දෝනි අපි යන්න හදන්නේ. අනේ මගේ සුසාත් පයි වෙන්න තරම්. जब जब सांसें भरता हूँ तेरे दिल की गलियों से मैं। මේ යකා දැන් පැය කීයක් වෙන මගේ බයික් අරන් ගිහිල්ලා. මූ තාමත් නැහැනේ දෙයියනේ. මාගේ පුතාලා අපට හොයි. මට සිරි. හා ඔය එන්නේ. හා වර වර ඒ කෙල්ලෙකුත් දාගෙන ඉන්නේ. ආ වර වර. ඒ කොහෙද බං මෙච්චර ගියේ? මගේ බයික් එක අරන් බලපන්කෝ මට දැන් උඹ කඩේට යනවා කියලා බං ගියේ. ඔයගේ වැඩ කරන්න එපා මනුස්සයන්ට. තමුසේ මට හැමදාම කරේ බොරු. අද බයික් එකෙත් දාන් ගියා. උඹේ බොරු අහලම මට මාර ෆන් තව තව හිත හොඳටම පාරපන් මට ඇති දැන් උඹේ බොරු නාටකම් අපි. ඒ ඔයි මේ ඔය සන්ග්ලාස් එකත් අනුන්ගේ ඕක දීලා පලයන්. හැමදාම රණ්ඩු උඹේ සිතුවිලි මගේ හිතත් එක්කම රණ්ඩු මතකයි අතින් අල්ලා මට දුන්න පොරොන්දු හොයනවා තාම දෙන්න කොතනද වැරැද්දු පළමු පාර මම දුන්න සමාව දෙවනි පාර අඳුරගත්තේ මම කෙනාව මම කැමති නෑ වෙන්න කලින් හිටිය සතාම ලබන භවයේ හරි වරෙන් මං විතරක් අදාන මං අහන්නේ උඹෙනුයි කැඩපත මතක හතරේ දුවන්නේ ඇගේ සලු පට උඹ විතරම හිටියේ මගේ තනියට අද.